කියලා දෙන්න යන්නේ ආයෙත් වරක් කියන සින්දුව. මම කොටසක් හරි කියලා දෙන්නම්. ඒ සින්දුව ඉස්සෙල්ලාම මෙන්න මෙහෙම වදින්නේ. මෙහෙම කොටසක් එනවා ඒකේ. ඉස්සෙල්ලාම මෙහෙම සින්දුවට යන්නේ. බලමු බීට් එක පොඩ්ඩක් දාලා. ටෙම්ප් එක 95ට විතර අඩු කර ගන්න ඕනේ. විදිහට තමයි ගහන්න යන්නේ. ඒක යන්නේ E flat minor ටිකක් අමාරු සින්දුවක් කිව්වොත් නිවැරදි. ටිකක් අමාරු සින්දුවක් E flat minor වල යන්නේ. අනික ඒකේ කවුන්ට් පාර්ට් ටිකක් තියෙනවා. මේ මොකද්ද මේක ඇදලා මේ බෙන්ට් එක ඇදලා මේ තමයි ගහන්න වෙන්නේ. අපි අර මෙතන මුලින් මෙහෙම මෙතන තියෙන කැල්ල මේ විදිහට එන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ විදිහට යන්නේ. මේ ඉස්සෙල්ලා කෝඩ් ටික වැටෙන පොඩ්ඩක් කියන්න. E flat minor thibunanam hungak කියනකොට A flat minor එනවා. ඊට පස්සේ mila කියද්දි D flat එනවා. D flat කියන්නේ මේ C sharp minor එක. D flat කියන්නේ ඒකම. ඊට පස්සේ G flat එනවා. thibunanam hungak A flat minor mila mudal mila කියද්දි mudal කියද්දි G flat එක. ඔබ නෑ මේ වගේ B flat එක එනවා. I D flat නෑ මේ වගේ
අද වෙන්වන්නේ කියද්දි D flat එක. ඊට පස්සේ අන්තිමේ E flat minor වෙන්වන්නේ. වෙන් කියද්දි C sharp එක නැත්නම් D flat එක වෙන්වන්නේ කියද්දි E flat minor එක. මම අද ඔයාලට මේ සින්දුවෙන් ටිකයි කියලා දෙන්න යන්නේ. කවුන්ට් පාර්ට් ටික මම ඊළඟ සතියේ තමයි ඔයාලට කියලා දෙන්න යන්නේ. හරි එතකොට මේක E flat minor එක කියන්නේ මගේ මම මේ කියලා දෙන විදිහේ ඉයර් එක හදාගන්න කෙනෙකුට තමයි ගොඩක් වැදගත් වෙන්නේ. පොඩි මායට නම් එහෙම බලලා ඉගෙන ගන්න අමාරුයි. කොහොමද ඇඟිලි යන්නේ කියලා බලලා ඉගෙන ගන්න අමාරුයි. නමුත් තරමක් දුරට ආපු අයට කෝඩ් දන්න අයට ස්කේල් එක දන්න අයට පුළුවන් ෆලෝ කරන්න මාව. හරි. ඊළඟ සතියේ මම සින්දුව සම්පූර්ණයෙන්ම ඊතුරු කවුන්ට් පාර්ට් ටික කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා.